ආයුබෝවන්, සුබ උදෑසනක්. ඔබ අද රැඳී සිටින්නේ මේ ශ්‍රී ජයවර්ධන විශ්වවිද්‍යාලයේ ව්‍යවහාරික විද්‍යා පීඨයේ. මොකද යකෝ මූ ළඟට ගන්නවා බං. යන්නේ යන්. මේ ව්‍යවහාරික විද්‍යා පීඨයේ ව්‍යවහාරික විද්‍යා පීඨයේ සමූහ ඡායාරූපය ගන්නා 21 22 සමූහ ඡායාරූපය සඳහා පෙනී සිටින මේ අවස්ථාව සඳහා තමයි ඔබ මේක ඇත්තටම සතුටුයි අවුරුදු තුනම තනිකට විඳීම ගැන පුදුම සතුටක් තියෙන ඒක. සතුටුයි. GPA එක ගත්තට වඩා දෙකට වඩා උඩ කරගත්තට වඩා සතුටුයි ඒක ගැන. ෆොටෝ ගත්තා, දැන් අපි තනි ෆොටෝ ගන්න. අද දවස සුපිරි. වැස්ස තමයි. ගොඩක් වැහි බර කාලගුණයක් තියෙන්නේ. ඒ වුණාට බැච් ෆොටෝ එක ගන්න. 10 වාරෙ මෙතනට එනවා. මුකුත් නැති එයා ගොළුයි. එයා ගොළුයි. එයා ගොළුයි. එයා කතා කරන්නේ. සුපිරි ෆොටෝස් වලට සුදු හිටියා නම් හොඳටම ඇති. මොකද්ද කියන්නේ දැන් සර්ට? ඇත්තටම සුපිරි. ඔයාට සාරි අඳින්න කොච්චර වෙලා ගියාද? මේකප් කරන්න කොච්චර වෙලා ගියාද? සාරියක් නෑ නේ. ඔයාට සාරි අඳින්න කොච්චර වෙලා ගියාද? අනේ පැය දෙකක් ගියා. ඉන්නේ ළඟ. කොණ්ඩේ වදින්න කොච්චර වෙලා ගියාද? කොණ්ඩේ බං විනාඩි 20ක් 30ක් යනවා බං. කේශලා කවද්ද වදින්නේ? වදින්නේ නෑ බං දැන්. වදින්න බෑ. මෙයාට බඳින්න බෑයිලු. ඒක මොකද කේන්දරේ පොඩ්ඩක් අවුල්. කේන්දරේ අවුල්. මාව බැන්දොත් ඇයි ඉවරයිලු. ඒක නෑ ඇත්ත ඉතින්. ඒක නෑ ඇත්ත හැබැයි. තේරෙනවා. අපිට ගන්න බෑ කොහොමද කැම්පස් එකට ආවේ, කොහොමද ඉවර කරා වැඩේ හැබැයි. කොහොම හරි ඉවර කරානේ. උඹ එක දවසේ 26 ලිව්වා නේ. එක පාර 20 26ක් ලිව්වා. අවුරුදු 21 පළපුරුද්දක් තියෙනවා බාත්රූම් උඩට නැගලා. මං ආර්ට් මැනේජ්මන්ට් පස්සේ ගිහිල්ලා දැන් අන්තිමට ඇප්ලයිඩ් එක නැතිලා තියෙනවා. ඇප්ලයිඩ් එකත් නැති වුණා, ආර්ට් මැනේජ්මන්ට් උත් නෑ. දැන් මොකද්ද උඹ කියන්නේ? මුකුත් නෑ බං. ආපු ගමන් හම්බෙන කෙල්ල එක්ක ටෝක් කරගන්න. දැන් මූ ආපු ගමන් එයා ටෝක් කරන්න කියන්නේ බං, මූ මුලින්ම ටෝක් කරපු එක වැඩි. සෙට් වෙලා මූ දැන් බැදලා ඉවරයි. මම ටෝක් ආ මේ ඉන්නේ. මොනවද කියන්නේ? ආ? මොනවද මට කියන්නේ? දැන් වහිනවා. අද වහිනවා. මාතර මනුස්ස මොකද කියන්නේ? මාතරට වැස්ස තියෙනවා, හොඳ ස්වයංපෝෂිත නගරයක්. ස්වයංපෝෂිත නගරයක්. මොකද්ද මං අස් ගැන කියන්නේ? මට ඇති වෙලා තියෙන්නේ. ආනන්දුන්ව විශ්වාස කරන්න එපා කියලා අපිට සර් කෙනෙක් කිව්වා. මොනවද මේ ගැන කියන්න තියෙන්නේ? කියන්න නෑ. මේ ඇවිල්ලා සයන්ස් ටීචර් කෙනෙක්. මේ නුවන්දි මොනවද කියන්න තියෙන්නේ? මේකප් කරනවා. මේ මේකප් ගැන කියන්න තියෙන්නේ? මොනවද අහලා දැනගන්න ඕනි. මොකුත් කියන්න නෑ. ෆොටෝස් වල සුදුට හිටියා නම් හොඳටම ඇති. ඔක් කියන්නේ නැද්ද? නෑ නේ. ඔව් ඔයාලා මොනවද ඔය ඔයාගේ ඉන්ටර්න් එක කොහොමද? ඉන්ටර්න් එක හොඳයි, මාත් හොඳයි. හොඳ නෑ? ලුක් එක හොඳට තියෙනවා. ඔයාලා මොනවද කියන්න තියෙන්නේ? ඩිග්‍රී එක කොහොමද? ඩිග්‍රියත් හොඳයි. අද දවසත් හොඳයි. ඔක්කොම හොඳයි. කීයද? ඉතාමත් සතුටුයි. මට ගොඩක් ආඩම්බරයි එරංග අයියා ගැන. සතුටුයි. ගොඩක් කියන්න තියෙන දෙයක්. එරංග අයියා ගැන අපිට ඇත්තටම සතුටුයි..